කොහෙද ඉන්නේ ඔයා? දැම්ම ගෙදර එන්නේ නැද්ද? මම මේ සිරිමලයා ගෙදර ආව පොඩ්ඩක් ඌත් එක්ක මේ කඩපිල්ලට ගිහිල්ලා ඉවරලා මේ බඩු ටිකක් අරගෙන එන්නම්. ය ලා බ මේ මේක පත්තු කරලා තුන ගහමු. ටක් ගාලා ගහමු ගෙදර යන්නත් ඕනේ. පැට්ටා. නෝනා හාමිනේ. යාළුවත් එක්ක ආව පොඩ්ඩක් රවුමක් දාන්න තුඹුරි ආයෙ පැත්තේ. සිග්නල් කට් වෙලා දැන් ආයෙ ආවේ. මං ඉක්මනට ගෙදර ඉන්න. ආ සිග්නල් ආවද? තමුසේ එනවා ගෙදර. මං ආපු සිග්නල් ටික විසන්ධි කරලා දාන්න. සන්ධි කරනවා කියන්නේ? තාලෙට සලව හොල්ලලා ඉඟ සුඟ හැඩට පද්දලා තන තන තාන තම් දෙන මොන රිය නටයි ගස්සලා තාලෙට සලව හොල්ලලා ඉඟ සුඟ හැඩට පද්දලා තන තන තාන තම්.